හරි හරි. හරි ගමු මේ මොනවාද රිවිෂන් නම් මෙච්චර දවසක් කරා මේ ග්‍රේඩ් 10 පළවෙනි දවසේ මියා පරිමිතිය දැන් අපි පරිමිතිය නම් පටන් ගන්නවා හරිද හැබැයි වැඩ ටික හරියට වෙන්න ඕනේ නැත්නම් ඉතින් ගොඩ දාන්න බෑ හරිද වැඩ ටික හරියට කරොත් ඕල් වලට හොඳ රිසල්ට් එකක් දාලා දෙන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් අක්කාල වලතන මේ ටයිප් කරන්න හරිද මොකක් හරි තේරෙන්නේ නැති මොනවා හරි කිව්වොත් එහෙම ටයිප් කරන්න නැත්නම් මේ අද උස්සන්න මම කියන්න හරි තේරෙන්න අහන්න ඕකේ කොහොම හරි ඉතා ගන්න පරිමිතිය කියලා ටික ගන්න පරිමිතිය දැන් සාමාන්‍යයෙන් මේ පරිමිතිය වර්ගඵලය කියන දෙකම අපේ එදිනදා ජීවිතේට පට්ට කියන වැදගත්. හරිද? ඇයි වැදගත් වෙන්නේ? ගෙදර බිත්ති දැන් අලුතින් කාමරයක් හදලා ඒක බිත්ති බඳිනවා නම් වර්ගඵලය වැදගත්. තීන්ද ගන්නවා නම් ඒත් මේ වර්ගඵලය වැදගත්. ටයිල් හදනවා ඒත් වර්ගඵලය වැදගත්. ඊට පස්සේ පරිමිතියයි. පරිමිතිය වැදගත් වෙනවා සාමාන්‍යයෙන් ගෙදර ඉඩම් එහෙ වෙන් කරනවා නම් ඒකට සාමාන්‍යයෙන් අපි පරිමිතිය ගන්නවා. වැටක් ගහනවා නම් පරිමිතිය ගන්නවා. එක එක සාමාන්‍ය ජීවිතේට පරිමිතිය වැදගත්. හරිද? ඒතර පරිමිතිය වර්ගඵලය දන්නේ නැහැ කියන්නේ මිනිස්සේ වැඩක් නැහැ. හරිද? පරිමිතිය වර්ගඵලය කියන එක දැනගෙන ඉන්න ඕනේ. පරිමිතිය කියන්නේ හරිය ලේසි. පොඩි කාලේ අපි ඉගෙනගෙන තියෙනවා පරිමිතිය කියන්නේ මොකද්ද? මොකක් හරි තර රූපයක වටේ දිග. දැන් මේක A, මේක B, මේක C, මේක D නම් මේකේ පරිමිතිය වෙන්නේ මෙන්න මේ රූපේ මේක කියන ලොකු රූපේ පරිමිතිය වෙන්නේ මොකද්ද? ඔයා දන්නවා වටේ දිග කියන්නේ මෙන්න මේ පැත්තේ දිගයි මේ පැත්ත පාදේ මෙන්න මේ පැත්ත පාදේ මේ පැත්තේ පාදේ. ඔය පාද හතරේ එකතුව තමයි පරිමිතිය කියන්නේ. එතකොට A ධන B ධන C ධන D. ඔන්න ඔහොනේ පරිමිතිය කියන්නේ. සරල අදහස ඕක තමයි. හරිද? පරිමිතිය කියන්නේ ඕක. දැන් grade 9 වල 9 වසරේදී ඔයා ඉගෙන ගත්තා මොකද්ද? පරිමිතිය ඒකට මොනවද ගෑවිලා තිබුණේ? මෙන්න මේ වෘත්තයක පරිමිතිය. අන්න ඒව ගෑවිලා තිබුණා. හරිද? දැන් ඒක තමයි ටිකක් මොඩිෆයි වෙලා මේ 10 වසරේදී පරිමිතිය කියලා ඉල්ල තියෙනවා. අයියෝ වා නැත්තම් දන්නවා පරිමිතිය කියන එක ඕන තරම්. හරිද? හරි. දැන් මං කිව්වා පොඩි කාලේ පරිමිතිය කියන්නේ මේක. ඊට පස්සේ ඔයා 9 වසරේදී ඉගෙන ගත්ත වෘත්තයක වටේටික කියන එක, පරිධිය කියලා එකක් ඉගෙන ගත්තා. ඒකක් ගෑවෙන්නේ පරිධියටම තමයි. අයියේ වෘත්තයක වටේටික පරිමිතිය නම් හරිද? දැන් වෘත්තයක මොකක් හරි ඕන තල රූපයක වටේටික පරිමිතිය නම් වෘත්තයක වටේටික කියන පරිධියත් පරිමිතියම තමයි. අයියේ වෘත්තය කියන්නේ තල රූපයන්නේ. ඔය තල රූපේ වටේටික කියන්නේ පරිධියම තමයි. හරිද? 9 වසරේදී ඒක ඉගෙන ගත්තා. මතකද? වෘත්තයක වටේ දිග මොකද්ද ඒකට කිව්වා පරිධිය පරිධිය හොයන සූත්‍රයක් තිබ්බ මොකද්ද පරිධිය හොයන්න අපි පාවිච්චි කරා 2πr ඔන්න ඔය පාවිච්චි කරා නේද වෘත්තයක වටේ දිග පරිධිය ඒකේ පරිමිතිය හොයන්න 2πr කියන සූත්‍රයක් පාවිච්චි කරා ඕක තමයි නම් මේ දෙවෙනි ඉගෙන ගත්තේ තව චුට්ටක් මතක් කරන්නම් ඕක 2πr මේ 5 අකුරට අපි කියනවා මොකද්ද 22 බෙදීම 7 කියන එකක් දෙනවා හරිද ඊට පස්සේ r කියන්නේ මොකද්ද මේ r කියන්නේ අරය ඔන්න ඔය විදිහට තමයි ඔය සමීකරණය තිබුණේ 2πr ඒකේ y කියන්නේ 22 බෙදීම 7 r කියන්නේ අරය හරිද ඔන්න ඕක තමයි වෘත්තයක පරිධිය සූත්‍රේ ඕක දැන් මේ පාර පරිමිතිය පාඩමේ මොකද්ද වෙන්නේ ඕක මොඩිෆයි වෙනවා පොඩි පොඩි කැලටියක් ඇඩ් වෙලා එක දෙක කරනවා හරිද ඔය එක දෙක කිරිල්ල ටික ටික මොකද වෙන්නේ ඔයාට ඕලෙවල් එකකම චුවින්ගම් වගේ ඇදිලා යනවා. හරිද? ඕලෙවල් වෙනදත් මේක කටපාඩමේ තියෙන්න ඕනේ. සූත්‍ර හොඳට දැනගෙන තියෙන්න ඕනේ. ගාන හදන ඉතින් නීට් එකට තියෙන්න ඕනේ. හැමදාම වෘතයක් ගෑවිලා තමයි එන්නේ. හරිද? මෙන්න මෙහෙම හැඩෙනවා. දැන් එක එක දාජි හැඩෙනවා වාඩු වෘත්තේට. හරිද? ඔයගේ පරිමිතිය හොයන්න ඉතින් මේවා මේ පාඩම සුපිරියට දැනගෙන තියෙනවා. ආයේ මේ 11 වසරේදී මේ උගන්වන්නේ නැහැ. 11 ශ්‍රේණියේදී උගන්වන්නේ නැහැ පරිමිතිය කියලා වෙනම පාඩමක්. හරිද? 11 ශ්‍රේණියේ නැහැ. මේකෙන් නැවතුණා. පරිමිතිය
හරිද? මෙතනින් ඔක්කොම ඉගෙන ගන්නවා. ඒ ඉගෙන ගන්න එක නීට් එකට ඉගෙන ගන්න වෙනවා. හරි. දැන් ආයෙත් පොඩි අයිඩියා එකක් ගමු. ටක් ගාලා මේ වගුව දාගෙන. හරිද? මේකේ මේ හැඩය දන්නව නෙමෙයි. මොකද්ද? මේ හැඩ දන්නේ නැත්නම් ඉතින් උඹලා 10 වසර හරියන්නේ නැහැ. ගෙලිම දාන්න ඕන 6 වසර. හරිද? මේක සුරිකෝණාංශය සමචතුරාංශය වෘත්තේ මේ ටිකට දැන් පරිමිතිය කියන එක අයිඩියා එකක් ගන්න විතරයි මේ ටිකක් කියන්නේ මේ පෙන්වන්නේ. නැතුව කිසි ප්‍රශ්නයක් නැහැ මේක. හරිද? මෙන්න මෙයා නම් හොඳට දැනන් ඉන්න ඕනේ. මෙයා ගැන නම් හොඳට දැනන් ඉන්න ඕනේ. මොකද මේ අය නම් පොඩි කාලේ ඉඳන් හම්බ වෙනානේ. මෙයා අලුත් ටිකක් භයානකයි යා. ඒ කියන්නේ අවුල් තියරිය ඔළුවට කියනකොට තියරිය මිස් වුණොත් බුදු සරණයි තමයි යා. දැන් මේක නම් වටේ දිග වෙද්දී අපි ඉදි කැලේනේ මොකද්ද? මේ තනීරට මෙතනත් තනීරන් නම් තියෙන්නේ මේ පාදෙට මේ පාදේ සමානයි කියලා කියන්නේ. මෙන්න මේ ඩබල් ඉරට මෙතනත් ඩබල් ඉරක් තියෙනවා කියන්නේ මේ පාදෙට මෙන්න මේ පාදේ සමානයි කියලා කියන්නේ. මෙතන තනීරට මේ තනීර තුනක් තියෙනවා. එතකොට මේ පාදෙට මේ පාද ඔක්කොම සමානයි කියලා කියන්නේ. ඕවා එහෙම දැනගෙන ඉන්න ඕනේ හොඳට. හරිද? එතකොට මේ සමචතුරස්‍රි පරිමිතිය හොයද්දි කොහොමද වෙන්නේ? වටේ දිගනේ. පරිමිතිය කියන්නේ වටේ දිග සරල අයිඩියා එක. ඕක දාලා මේක හොයන්න තියෙන්නේ. මෙන්න මේ පාදේ වටේ එක පැත්තක් ආයෙත් එකතු කරා. ඊට පස්සේ මෙතන පාදේ ආයෙක එකතු කරා. ඊට පස්සේ මෙතන පාදේ ඒකත් එකතු කරා. ඊට පස්සේ මෙතන පාදේ ඒකත් එකතු කරා. ඔන්න ඔය විදිහට පරිමිතිය හම්බෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඇයි මේ පාදෙට මේ පාදෙම සමානයි කිව්වා. ඒ හින්දා මෙතන A දැම්මා. මේ පාදෙට මේ පාද සමානයි කිව්වා. ඒ හින්දා මෙතන B දැම්මා. ඔය විදිහට ලස්සනට දැම්මා. මේ සමචතුරාර්ය පරිමිතිය ඇති. සරල අදහසමයි පරිමිතිය කියන්නේ වටේ දිග. එහෙනම් මේ පාදෙට මේ පාදේ මේ පාදෙට මේ පාදේ මේ පාදෙට මේ පාදේ. එතකොට පාද ඔක්කොම හම්බුණානේ. සමචතුරස්‍රාකාර වත්තක් ඔයාලට තියෙනවා. වත්ත වටියට ඔයාලට දැන් වැටක් මේ ලණුවක් අදින්න ඕනේ. ලණු මීටර කොච්චරක්ද ඕනේ නම් මොකද කරන්නේ? ඔයා පරිමිතිය හොයන්න ඕනේ. හරිද? සරල අදහස එච්චරයි. ඒ ඉඳලා ගාලා වන්නම වටේ දිග බැලුවා. මේක තමයි ඔය දෙකම නෝමල් යා. දැන් ඔයාලගේ ආදරණීය වෘත්තය. මම දෙවෙනි පාරක් කියනවා. වෘත්තේ රහයන් සූත්‍රයක් තියෙනවා 2πr. මේකේ මේ r කියන්නේ අරය. හරිද? ඕක දැනගෙන ඉන්න ඕනේ. මේක තමයි වෘත්තක පරිමිතිය වෙන සූත්‍රේ. වෘත්තක පරිමිතිය කියන්නේ අපි ඒකට පරිධිය කියලා කියලා. ඊයේ වෘත්තක වටේ දිග හින්දා. වෘත්තක පරිමිතිය මොඩිෆයි වෙලා ආව වෙනවා පරිධි කැලේ. ඊට පස්සේ මේ r ගේ සම්බන්ධයක් තියෙනවා. r ලා දෙන්නෙක් එකතු වුණාම 2r. මෙයාට මොකද්ද කියන්නේ? r ලා දෙන්නෙක් එකතු වෙලා මෙන්න මේ ආරුයි. මෙන්න මේ ආරුයි. මෙන්න r ලා දෙන්නෙක්. ඇයි ඒ? අරය කියන්නේ මෙන්න මෙච්චරයි. මේකනේ අරය. එතකොට මෙතනත් අරයන්නේ තියෙන්නේ. මෙන්න මෙතන කේන්ද්‍රයනේ නේ. මෙන්න මෙතන කේන්ද්‍රය. හරිද? මෙතන කේන්ද්‍රය මැද තියෙන හරි මැද කේන්ද්‍රය දෙපැත්තේ අරයවල් දෙකක්. මේ අරයවල් දෙකම එකතු වුණාම 2r හැදෙනවා. අරයවල් දෙකක් එකතු වෙලා හැදෙන එකට විශේෂ නමක් කියලා මොකද්ද? ඒකට කියනවා විස්කම්භය කියලා. ඇයිද මම මේ කඩිමුඩියෝක් කියලා දුන්නේ? අදි පෙරක් වෙලාවට ගණන් වල අරය මේකයි අරය කියලා දෙන්නේ නැහැ. විස්කම්භය මෙන්න මෙච්චරක් වුණ වෘත්තයක වටේ දිග හොයන්න කියලා දෙනවා. ඊට පස්සේ දසතේ කල්පනා කරනවා මොන මොගුලක්ද මේ කිව්වේ විස්කම්භය. හැමදේම දැනගෙන හිටියොත් කිසි කේස් එකක් නැහැ. විස්කම්භය කිව්වේ මේක මොකද්ද? අරයවල් දෙකක් එකතු වෙලා මෙන්න මේ හැදෙන දිග එකට තමයි අරයවල් දෙකක් එකතු වෙලා හැදෙන මේ දිග එකට තමයි විස්කම්භය කිව්වේ. ඕක තමයි සරල අයිඩියා එක. හරිද? දැන් දාගන්නකො වෘත්තයක පරිමිතිය කියලා මාතෘකාව. වෘත්තයක පරිමිතිය. ඔහොම කටුවට වෘත්තයක් ඇඳගන්න බෑ ටක් ගන්න. කටුවට වෘත්තයක් ලස්සනට කැටයන් ඕනේ නැහැ. මේ ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙන වෘත්තය ඇඳ ගන්න පුළුවන් නම් එච්චරයි යා. මේ පරිමිතිය පාවිච්චි කරන්නේ තල රූප වල විතරයි ඈ. ඝන වස්තු වල නෙමෙයි තල රූප වල. ඝන වස්තු කියන්නේ තල රූපය අතර වෙනස දන්නව නේද? තල රූපයක් කියන්නේ මේ පාන් පෙත්තක් වගේ තනි පෙත්ත වගේ. හරිද? හැබැයි චුට්ටක් හරි ඝනකම වැඩි වුණොත් එහෙම මේක පාන් පෙත්තේ ඝනකම වැඩිනේ. එතකොට ඒක තල රූපයක් වෙන්නේ නෑ අයියේ.
ඒකට දිගකුත් තියෙනවා පළලකුත් තියෙනවා උසකුත් තියෙනවා. දිගකුයි පළලකුයි උසකුයි තියෙනවා කියන්නේ ඒක ඝන වස්තුවක් වෙනවා. පැහැදිලිද? හැම ඝන වස්තුවකම දිග පළල උස තියෙන්නේ නැහැ. හරි කොහොම හරි අපිට අල්ලන්න පුළුවන් වෙන්න පිප්පිලා වගේ හැදෙනවා නම් ඒකට කියනවා ඝන වස්තුවක් කියලා. තල රූපයක් කියන්නේ තලයක තියෙන්නේ. මෙන්න ඒක තලයක. හරිද? ඔය චීස් කෑල්ලක් එහෙම චූටි චූටි හීනියට පෙත්තක් ගැහුවාම ඔකට තියෙන චීස් කෑල්ල අර පොටු චීස් කෑල්ලක් මෙහෙම පෙත්තක් ඔය පෙති තියෙන්නේ. ආන් ඒ වගේ ඒවා තමයි තල රූප කියන්නේ. හරිද? ඔය තල රූප වලට තමයි පරිමිතිය පාවිච්චි කරන්නේ. ඒකෙත් දැන් විශේෂයෙන් වෘත්තය ගැනයි බලන්න හදන්නේ. මෙන්න වෘත්තය තියෙනවා. මෙයාට කේන්ද්‍රය. මේවා ටික දැනගෙන ඉන්න ඕනේ. කේන්ද්‍රය. සාමාන්‍යයෙන් කේන්ද්‍රයට අපි O අකුර පාවිච්චි කරනවා. කේන්ද්‍රය නම් කරන්න O අකුර පාවිච්චි කරනවා. ඊට පස්සේ මේ කේන්ද්‍රයේ ඉඳන් මෙන්න මෙතනට එන්දාම මෙයාට කියනවා R. R කියන්නේ අරය. ඊට පස්සේ මෙතනත් R. මෙන්න මෙතනින් තමයි මේ වෙන්නේ. R දෙන්න දෙපැත්තේ. R ධන R 2 R මෙයාට විශේෂ නමක් කියනවා ඔය ටික දාගන්න බෑ ලස්සනට දාගන්න ආයෙ පස්සේ බලද්දි අමතක වෙන්න බෑ හරි ඊට පස්සේ දැන් යන්නේ මොකද්ද මුලින්ම දාගන්න වෘත්තයක වටේ දිග වෘත්තයක වටේ දිග සමානයි වෘත්තයක වටේ දිග සමානයි පරිධිය දාගන්න පරිධිය සමානයි 2πr y සමානයි 22 බෙදීම 7 සාමාන්‍ය ඔක තමයි අපි වැඩිපුර පාවිච්චි කරන්නේ. මේකත් දාගන්න වෘත්තයක වටේ දිග සමානයි පරිධිය. පරිධිය සමානයි 2πr. π කියන්නේ 22 බෙදීම 7. අරයට මම r කියලා දාගත්තා විතරයි. මේ r කියන්නේ අරයා. මේන්න මොකද මේ කරේ? 9 ශ්‍රේණිය ටික දැන් මතක් කරලා ඉවර කරේ. වැඩේ ඉවරයි. දැන් යන්නේ 10 ශ්‍රේණියට. දික්කල්සන් පාරේ. දැන් වැඩි හරියක් 10 ශ්‍රේණිය මොකක් ඉස්කෝලේ දික්කල්සන් කියන්නේ නේද? අයියලා හරි දැන් මොකද්ද වෙන්නේ වෘත්ත ඛණ්ඩයක් මෙයාට කියන්නේ මොකද්ද වෘත්ත ඛණ්ඩයක් මෙන්න මේකේ පරිමිතිය හොයන එක ගැන තමයි අපි ඉගෙන ගන්න හදන්නේ වෘත්ත ඛණ්ඩයක මෙන්න මෙයාට කියනවා මෙන්න මේ කෝණයට කියනවා θ කියලා ඔය θ කෝණෙකින් ඒ කියන්නේ මේ කේන්ද්‍රයේ ඉඳන් θ කෝණයක් බලලා කපලා නියම කේක් කෑල්ලක් රවුම් වල තියෙන කේක් කෑල්ලක් කපලා මෙන්න මේ විදිහට ගත්තාම මෙන්න මේකකට කියනවා වෘත්ත ඛණ්ඩයක් මේ වෘත්ත ඛණ්ඩේ වටේ දිග. ඒ කියන්නේ මොකද්ද? මෙන්න මේ කෑල්ලයි මෙන්න මේ කෑල්ලයි මෙන්න මේ කෑල්ලෙයි වටේ දිග හොයන්න තමයි දැන් අපි ඉගෙන ගන්න හදන්නේ. ඒක තමයි ඔයාලට 10 ශ්‍රේණිය උගන්වන්නේ. ඔක තමයි අලුත් වෙච්ච කෑල්ල. හරිද? දැන් ඔක්කො ඕකද? ඕක තමයි මේකයි. හරි. මේකේ සරලව දන්නවා මේක R ඊට පස්සේ මේක R නම් මෙයාත් R ඈ. ඇයි ඒ? ඔයාලා දන්නවනේ උත්තරයක් දැකලා තියෙනවනේ නේ. මෙහෙම තිබ්බා ආයේ මෙහෙම තියලා මෙහෙම ගියත් අරේ වෙනස් වෙන්නේ නැහැ නේ. උත්තර අරේ වෙනස් වෙන්නේ නැහැ. ඔයාලා නිර්මාණ වල ඉගෙන තියෙනවනේ මොකද්ද? මේ 1 ලක්ෂයක ඉඳලා ඉවරලා මේ සමුදුලින් පිහිටිලා මේ ලක්ෂයක පදේ ලක්ෂයක සිට සමුදුලින් පිහිටි ලක්ෂයක පදේ කියන්නේ මොකද්ද? මෙන්න මෙහෙමනේ. වෘත්තයනේ. ඇයි ඒ? නියත ලක්ෂයක සිට මේ සමදුලින් යන්නේ මේකනේ අරේ වෙනස් වෙන්නේ නැති ඉඳ වෘත්තයක්. ඒ වගේ තමයි. මේ වෘත්ත කෑල්ල. වෘත්ත කෑල්ලට කියනවා වෘත්ත ඛණ්ඩයක් කියලා. වෘත්ත ඛණ්ඩය. ඕකේ මෙයාට කියනවා අපි චාප දිග. මෙන්න මේ කෑල්ලට විතරක් මෙන්න මේ කෑල්ලට විතරක් කියනවා
චාපතික කියලා. ඕක දැනගෙන ඉන්න ඕනේ ඇයි ඒ? සමහරක් තැන්වලදී වෘත්ත ඛණ්ඩයේ පරිමිතිය අහන්නේ නැහැ. අපෙන් අහනවා මේ චාපතික විතරක් කියන්නේ කියලා. ඔය දෙකට සූත්‍ර දෙකක් පාවිච්චි වෙන්නේ. සූත්‍ර දෙක කටපාඩම් කරන්නේ නැහැ. හැදුන විදියයි බලන්නේ. හරිද? හැදිච්ච විදිය ඉගෙන ගත්තොත් ඕන දෙයක් කරන්න පුළුවන් කිසි කේසයක් නැහැ. ඔයාට උගන්වන්න පුළුවන් ඔයාගේ යාළුවන්ට කිසි ප්‍රශ්නයක් නැතුව හැදිච්ච විදිය ඉගෙන ගන්න. මෙච්චරයි. ඔයා දැනගන්න මතක තියා හැම වෙලේම මෙනෙහි පරිමිතිය කියලා හිත එකම මතක් වෙන්න ඕනේ. පරිමිතිය කියන්නේ තල රූපයක වටේ දිග. පරිමිතිය කියන්නේ වටේ තල රූපයක වටේ දිග. ඕක තමයි ඉතින් මතක් වෙන්න ඕනේ. හරිද? මේ තල රූපේ වටේ දිග වෙන්නේ මෙන්න මේ ආරුයි. හරිද? මම දාගන්නම්. වෘත්ත වෘත්ත ඛණ්ඩයේ පරිමිතිය. හරිද? ඔය වෘත්ත ඛණ්ඩයේ පරිමිතිය හැදිච්ච විදිය බලන්න ගන්න. හරිද? මෙන්න මෙයා තමයි වෘත්ත ඛණ්ඩයේ මෙයාගේ පරිමිතිය හැදුනේ. මෙන්න මේ ආරුයි ආය කියන්නේ අරය. මෙන්න මේ ආරුයි මෙන්න මේ චාප දිගයි. අපි අනිත් පැත්තට යනකොට ලස්සනයි. මෙන්න මේ ආරුයි මෙන්න මේ ආරුයි මේ ආරට මේ ආර. හරිද? ඔන්න ඒ ආරේට මේ ආරය ඊට පස්සේ මෙන්න මේ චාප දිගයි මේ ලස්සනට තියෙන චාප දිගයි දැක්කද මේ පටන් ගත්තේ මෙතනින් මෙන්න මේ අරය ඒකට මෙන්න මේ අරය එකතු කරා එන්න ඒකට මෙන්න මේ චාප දිග එකතු කරා බඩක් වගේ තියෙන ලස්සන චාප දිග එකතු කරා ආයි පටන් ගත්ත තැනටම ආවා ඒකනේ ඔයාලා ඉඩමක වටේ දිගම ඉනවනම් ඉවරෙච්ච තැනින් පටන් ගත්ත තැනින් වටේ මැනගෙන ගිහලා ආයි ඉවර වෙන්න ඕනේ එතනින්මයි නේද එතකොට නේද මේ වටේ දිග මැල්ල ඉවර වෙන්නේ නැත්නම් වටේ දිග මැල්ල ඉවර වෙන්නේ නැහැ ඒ වගේ තමයි මෙතනින් පටන් ගත්තා මේ ආරයට මේ ආරය එකතු කරා ඒ ආරයට මෙන්න මේ චාප දිග එකතු කරා ලස්සනට පරිමිතිය හම්බ වෙනවා ඕක තමයි වෘත්ත ඛණ්ඩයක පරිමිතිය වෙන සූත්‍රේ මෙතන සූත්‍රයක් නැහැ වාක්‍ය වාගයන්නේ තියෙන්නේ අපි දැන් සූත්‍රය හදා ගන්න ඕනේ හරි R අර වෙනකොට මම R දැම්මා මේ අර වෙනකොට R දැම්මා චාප දිග හොයන්න සූත්‍රයක් ඉගෙනුවේ නැහැ ඔන්න අමතක වෙච්ච දේ චාප දිග හොයන්න අපි පාවිච්චි කරනවා මොකද්ද 2πr ගුණ කිරීම θ බෙදීම 360 මෙන්න මේ චාප දිග මෙන්න මේ චාප කෑල්ල හොයන්න මොකද 2πr θ බෙදීම 360 ඇයි මේ මොකද්ද අර කලින් අපි පරිධියට පාවිච්චි කරපු 2πr මේ 2πr ට වැඩිපුර θ බෙදීම 360ක් ආවා මොකද්ද ඒ උනේ ඔන්න බලන්න සරලවම මේ චාප දිග හොයන්න නේද මේ කෑල්ල දැම්මේ චාප දිග කිව්වේ මෙන්න මේ වෘත්තේ මෙන්න මෙතනිනුයි මෙන්න මෙතනිනුයි කැපුවොත් එහෙම හම්බෙන මෙන්න මේ චූටි කෑල්ල වගේ එකක් නේද හරිද සරලවම මේ චාප දිග කියන්නේ මේ වෘත්තේ මෙන්න මෙතනිනුයි මෙන්න මෙතනිනුයි කැපුවාම හම්බෙන මෙන්න මේ වගේ කෑල්ලන්නේ නේ ඔය කෑල්ල තමයි චාප දිග කියන්නේ එතකොට මේ චාප දිග නිකන් අර කෑල්ල කපලා අරගෙන වගේනේ දැන් ඔන්න ඔයා හිතන්න දැන් ඔව් අයියයි මල්ලි ඉන්නවා කේක් කෑල්ලක් ගේනවා කේක් කෑල්ල ගෙනාවට පස්සේ ඔව් ඉතින් අයියා මොකද ගන්නේ අම්මට කෑල්ලයි තාත්තට කෑල්ලයි මට කෑල්ලයි ඒකට හතරට බෙදලා කඩනවා ආන්ගේ වගේ තමයි මෙතන මෙන්න මෙතන ඉඳන් මෙතන ඉඳන් කැපුවේ එතන ඉඳන් මෙතන කේන්ද්‍රයට සරල රේඛාවක් ගහලා බලනවා ටීට කෑල්ල එන්නේ ටීට කෑල්ල තමයි මෙන්න මේ ලියලා තියෙන්නේ අර භාගයක් විදිහට ගන්න එක තමයි මේ කෝණ වලින් භාගයක් විදිහට හදාගෙන තියෙන්නේ හරිද ආන් ඒක තමයි මේ හැදිලා තියෙන්නේ ඔන්න මම සරලවම ආපු විදිය කිව්වා දැන් ඕක අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනේද ඒක අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනේ නැහැ මේ සූත්‍ර කටපාඩම් තියෙන්න ඕනේ මේ සූත්‍ර කටපාඩම් තිබීම අනිවාර්යයි මේ පරිධිය හොයන්නේ 2πr එතකොට චාප දිග හොයන්න නම් 2πr θ බෙදීම 360 මේක මතක තියාගන්න ඕනේ ඕකත් දැන් ඇඩ් කරමු එහෙනම් මෙතන මේ චාප දිග 2πr ගුණ කිරීම θ බෙදීම 360 ලස්සනට ඕක හරිද ඕක තමයි සූත්‍රේ ඕක තව ලස්සන කරන්න r r එකතු කරාම එක වගේ පදනේ කිසි ප්‍රශ්නයක් නැහැ r r එකතු කරාම 2r
දැන් 2πr ගුණ කිරීමට ඊට වෙනීම 360. ඕක තමයි ලස්සනට වෘත්ත ඛණ්ඩයක පරිමිතිය හොයන සූත්‍රය. මේ ටික තමයි වාට පරිමිතිය කියලා ඉගන්වන්න තියෙන්නේ. විශේෂ මුකුත් නැහැ. මේ ටික කටපාඩම් තියෙන්න ඕනේ. දැන් කටපාඩම් කිරීම නෙවෙයි ඈ. ඔයාලා තාම 10 ඉන්නේ පරක්කු නෑ. මේක ඔළුවට දාගන්න. පරිමිතිය කියන්නේ මොකක්ද? පරිමිතිය කියන්නේ මෙන්න මේක. එහෙනම් මේ පාද ටිකේ එකතුව ගන්න විදිය තේරුම් ගත්තා නම් හරි. මෙන්න මේකට මේක එකතු කරලා කියන. මේ ටික දාගන්න මට ටක් ගාලා මෙතන ඉඳන් මෙතෙන්ට එනකම්. මේ ඔක්කොම දාගන්න ඈ. මේ උද්ද ගන්න ගින්න. මේ බෝඩ් එකේ දාපු ඔයා දාගත්ත නැති ඉතුරු ඔක්කොම ටික දාගන්න. ඊට පස්සේ දැන් ඔන්න මම ඉස්සෙල්ලා ගෝලමක් කියවුවත් මෙන්න මේ උරුද ඡාපේ කැපුණේ මෙන්න මේම කියනවා. මේ ටීට කියන එක කියනවනේ. එයා එක්ක සෙල්ලම් කරන්න. මෙයා එක්ක ගණන් හදද්දී වැඩ දාන්න ඔයා දැනගෙන ඉන්න ඕනේ. හරිද? සාමාන්‍ය කටපාඩම් කරන්න කියන්නේ නෑ. ඔයාට චක්‍රය පුළුවන් නම් බෙදීම පුළුවන් නම් ගණන් හදලා යද්දී ඔයාට මේ ගානට නිකන් වැඩෙක් වගේ ගානට උත්තර ටික දෙන්න පුළුවන්. හරිද? මේ උගන්නන එක තියරි එකක්වත් යාළුවෙක්ට කියලා දෙන්න බැරි තරමට තේරුම් නැත්නම් ආයෙ පාරක් බලලා හරි පුරුදු වෙන්න ඕනේ. හරි යාළුවෙක්ට කියලා දෙන්න පුළුවන් සයිස් එකටම වැඩ ටික කරගන්න ඕනේ. නැත්නම් නම් මේ ඔළුවට ගිහලා මදි තියෙන ටික. හරිද? සමහරක් අය යාළුවෙක්ට මේ කියලා දෙන්න බෑ. ඒ කියන්නේ මේ පෙලක් අය කැමති නෑ. ඒ කියන්නේ අමාරුයි. ඒකට කොහොම හරි ඉතින් මහන්සිලා බලන්න ඕනේ. තව මේ ඔළුවට හිටින්න ඕනේ. මතක් වෙන්න ඕනේ. මේ ටීට එක්ක සෙල්ලම් කරනවා කියන්නේ ටීට බෙදීම 360නේ. අපිට දැන් මේ වෘත්තය ඇතුලේ සම්පූර්ණ කෝණ 360යි. ඔය උතන එක එක දාජී කෝණ හම්බ වෙනවා. සාමාන්‍යයෙන් කොමන් මේ කෝණ සෙට් එකක් තියෙනවා. මේ ටීට කියන්නේ කෝණයට. හරිද? ටීට කියන්නේ කෝණයක් හොයන්න හදන. හරිද? මේ ටීට කියන්නේ කෝණය හොයා ගන්න හදන. වෘත්ත ඛණ්ඩයේ කෝණය හොයන්න තමයි වෙනුවට තමයි ටීට දාන්නේ. සාමාන්‍යයෙන් අර හැම වෙලේම හම්බෙන ටිකක් තියෙනවා. ඒ ටික දැනගෙන ඉන්න ඕනේ. අච්චු මොදෙත් පස්වෙනි පිටුවේ තියෙනවා මේ වගුවක. හරිද? ඒ ටික තමයි වැඩිපුර ඔයාලට දෙන්නේ. ඒවා ටික තමයි හැම වෙලේම කරදර කරන්න එන්නේ. ඒ ටික කරදරයක් නෙවෙයි. ඒ ටික නිකන් එතකොට අර හැම වෙලේම හම්බෙලා ඔයාලට පැහැදිලිව තේරෙනවා. ඒ කියන්නේ මම මේක આવොත් මේක කරන්නේ මේක આવොත් මේක කරන්නේ කියලා තේරෙනවා. හරිද? ටීට කියන්නේ අංශක 30. ටීට වෙනකොට අංශක 30 આવොත් මොකද වෙන්නේ? අංශක 30 බෙදීම 360. ඔහම આવොත් මේ බිඳුවට මේ බිඳුව අපි කැන්සල් කරනවා. ඊට පස්සේ දැන් ඉතුරුනේ මොනවද? 3යි 36යි. 3යි 36 දෙකම චක්‍රයේ තියෙනව නේද? මේ 36ට 3 ඒවා තියෙනවා 12. හරිද? එහෙනම් 3ට තියෙනවා 1. අන්න ඒවා පුරුදු වෙන සුළු කිරීම. 3ට 3 ඒවා 1යි 36ට 12යි. 1 8 12. ඔන්න ඔහට අක්ගාලා දාන්න පුළුවන් වෙන්න ඕනේ. හරිද? ඒ කියන්නේ මෙන්න මේක කොහොනේ ආදේශ කරාට පස්සේ කපන්න පුළුවන් වෙන්න ඕනේ. ඔන්න ඔය ටීට එක දාන්න සෙල්ලම් ටික දාන්න පුළුවන් නම් ගාන හදන්න හරි ලේසි. ඔය සෙල්ලම් ටික දාන්න බැරි වුණොත් බුදු සරණයි යා. දැන් ටීට වෙනකොට දාන අංශක 180. ආයෙ කියන්නේ උඩ භාගයක්. ඇයි ඒ? සම්පූර්ණ වෘත්තක 360යි නම් වෘත්ත භාගයක් කියන්නේ මෙන්න මේකනේ. ඕක 180යි යා. 180 360. මේ බිඳුවට මේ බිඳුව කැන්සල් වෙනවා. ඉතුරු වෙනවා 18යි යට 36යි. 18 ඒවා දෙක 36යි. එහෙනම් මේකට එක කැපෙනවා. දෙකෙන් එකයි. ඔන්න ඔය සෙල්ලම් ටික දාන්න පුළුවන් වෙනවා. පහ පිටුවේ ලස්සනට ඒ ටික දීලා තියෙනවා. මම දැන් බොරුවට මෙතන කරලා කාලේ නහත්ති කරන්නේ නෑ. ගණන් හදද්දි ඔයාලට නිකම්ම ඔලුවට යනවා. හරිද? මාත් එක්කම ගණන් දෙක තුනක් හදමු. හැදුවට පස්සේ ලස්සනට මේ පාඩම ටික ඔලුවට යනවා. හරිද? හැබැයි ප්‍රශ්න කරන තාක්කල් සුපිරි වැඩක් වෙන්නේ නැහැ මේ පාඩමේ. අර කලින් දාගත්ත ටික ඔක්කොම තමයි මේ පාඩමේ නෝට් එක. ඒක කොටු කරලා හරි මතක තියාගන්න ඕනේ හොඳට. හරිද? මොකද ඒ ටික තමයි අත්‍යවශ්‍යම ඕනේ. මේ ටික ගණන් හදද්දි නිකම්ම හරියනවා. දැන් අපි මුලින්ම ඡාප දිග හොයමු. හරිද? මම ඔන්න වෙනස් වෙනස් ගණන් දෙන්න හදන්නේ නැහැ. අභ්‍යාස පොත තියෙනවනේ. ඔය අභ්‍යාස පොතේ 1.1 අභ්‍යාස තියෙනවනේ. ආයෙක පෙළ ගන්න ටුක් ගන්න.
1.1 අභ්‍යාසයේ පළවෙනි ගන්න ඕම් ගන්න. මම ඒක කියලා දෙන්නම් කරන විදිය. හරිද? කරන විදිය කියලා දෙන්නම් කියන්නේ උදාහරණයක් පෙන්නන්න. ඔන්න. මෙන්න මෙහෙම එකක් තියෙන්නේ. ආ 28 සෙන්ටිමීටර් කියන. ඔච්චර. බැලු බැලමට මේ මොකද්ද කියලා පේනවා. මොකද්ද? මේ වෘත්ත භාගයන්නේ නේ. වෘත්ත භාගයන් නම් මේ කෝණේවා දන්නවා ටක් ගාලා 180යි කියලා. ඒකත් දැනගත්තා. හරි. ඊළඟට මෙයාලා අහන්නේ මොකද්ද? චාපදිගා. චාපදිග වෙන සූත්‍රය මොකද්ද? චාපදිග. චාපදිග වෙන සූත්‍රය 2πr ගුණ කිරීම θ බෙදීම 360. ඕක තමයි චාපදිග වෙන සූත්‍රය. ඔන්න මම ටක් ගාලා ඒක දාගත්තා. හරිද? 2πr θ බෙදීම 360. ඔන්න චාපදිග වෙන සූත්‍රය දාගත්තා. දැන් ආරේසි කරන්න හැදන්නේ. මම θ ව දන්නවා. θ වෙනකොට 180 දාන්න පුළුවන්. r දන්නේ නැහැ. මේ මොකද වෙන්නේ? විස්කම්බය. මම කිව්වා r ලා දෙන්නෙක් එකතු වුණොත් තමයි විස්කම්බය හැදෙන්නේ කියලා. r ධන r සමානයි 2r. මේ තමයි විස්කම්බය කියලා. එහෙනම් එක r කෙනෙක් දැන් r හොයාගන්න නම් මොකද ගන්නෙ? විස්කම්බය දෙකට බෙදුවා නම් අපිට හම්බ වෙනවා අරේ. පැහැදිලිද? අරේ වල දෙකක් එකතු වෙලා නම් විස්කම්බය හම්බෙන්නේ. විස්කම්බය දෙකට බෙදුවාම අපිට ලස්සනට අරේ ගන්න පුළුවන්. අපි දැන් ටක් ගාලා විස්කම්බය දෙකට බෙදුවා. ඇයි ඒ? අරේ වල දෙකක් එකතු වෙලා අපිට විස්කම්බය හම්බෙන්නේ. එහෙනම් දෙකට බෙදුව ගමන් ආයි විස්කම්බය දීලා තිබ්බොත් අරේ හොයාගන්න දෙකට බෙදෙනවා. 28 දෙකෙන් බෙදුවාම 14 සෙන්ටිමීටර. මේ තියෙන අරේ.